වෙල්කම් බැක් කියලා පිළිගන්නවා යාට එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම ඉතින් ඉස්සරහට එන්න තියෙන ප්‍රොජෙක්ට් එකේ වැඩ ටික තමයි මේ මේක පාර්ට් විදියට තමයි දෙන්න බලාපොරොත්තු වෙන්නේ සාමාන්‍යයෙන් පාර්ට් 3ක විතර වීඩියෝ එකක් විදියට පොඩි ඇනිමේෂන් එකක් ඇඩ් කරලා මේ වගේ දෙයක් හදාගන්නේ කොහොමද තව Prisma එකට මේ වගේ කැරක්ටර් එකක් ඇඩ් කරගන්නේ කොහොමද බෝන්ස් දාගන්නේ කොහොමද මේ වගේ ඇනිමේෂන් හදන්නේ කොහොමද කියලා ඔක්කොම ටික ලෙසන් විදියට ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් channel එක subscribe කරලා touch එකේ ඉන්න ළඟදිව අපේ වීඩියෝ සීරීස් එකත් එක්ක හම්බ වෙනවා.